සුබ දවසක් ට්‍රැවල් කරන කොල්ලෝ කෙල්ලෝ ඔක්කොටම අද අපි ඇවිල්ලා ඉන්නේ යන්න දඹුල්ල සීගිරිය පිදුරංගල හදිස්සියෙන් තමයි මේ ගමනත් අපි දාගත්තේ. දැන් අපි ඉන්නේ මල්සිරිපුර ඉඳලා තව ටික දුර තියෙන දඹුල්ලට අපි ඉස්සලා දඹුල්ල පන්සලට යනවා. ඊට පස්සේ සීගිරිය යනවා. අවසර සන්සෙට් එක කැප්චර් කරන්න යනවා පිදුරංගල. බලමු අපි ඉස්සරහට කියලා මොකද වෙන්නේ කියලා. තේගෙන්න නැහැ. තේ බොන්නයි යන්නේ. ඔව් අපේ ගමනේ අපි ඉස්සෙල්ලාම ඇවිල්ලා තියෙන්නේ මේ දඹුල්ල රජමහා විහාරයට. දඹුල්ල රජමහා විහාර කිව්වම ලංකාවේ ලෝකෙ තිබුණු ලොකු ඓතිහාසික ස්ථානයක්. මේක යුනෙස්කෝ ආයතනයෙන් ඓතිහාසික ස්ථානයක් වශයෙන් නම් කරලා තියෙන ස්ථානයක් තමයි දඹුල්ල රජමහා විහාර කියන්නේ. දඹුල්ල රජමහා විහාරය මේ අවට තැනිතලා ප්‍රදේශයක ඉහළින් මීටර 160ක් විතර ඉහළින් පිහිටලා තියෙනවා. සහ මේ අවට මේ ගල් ගුහා 80කට වැඩියෙන් පිහිටලා තියෙනවා. මේ දඹුල්ල රජමහා විහාරය ගොඩක් ප්‍රසිද්ධ වෙන්නේ මේක ලෙන් ආශ්‍රිතව කරලා තියෙන චිත්‍ර කැටයම් ආශ්‍රිතව සහ මෙහි පැරණි රජවරුන්ගේ සිතුවම් ආශ්‍රිතව අයිති කර තිබෙන නිර්මාණ නිසා. ඉතින් අපි මේ පෙන්නනවා කොහොමද දඹුල්ල රජමහා විහාරය ඇතුලේ ලස්සන චිත්‍ර අඩංගු ඔක්කොම නිර්මාණ. ඊළඟට අපි යන්න බලාපොරොත්තු වෙන්නේ සීගිරියට ගිහිල්ලා සීගිරිය බලලා මේ දවස්වල සෙනඟ අඩුව ඇති කොරෝනා තත්ත්වෙත් හින්දා සීගිරිය ඊට පස්සේ අපි හවසට යන්න බලාපොරොත්තු වෙනවා සන්සෙට් එකක් කැප්චර් කරගන්න පිදුරංගල. අපි බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා.
දඹුල්ලෙන් ආවා වැහභාග ටික කියලා. දැන් අපි ඉන්නේ සීගිරිය එන්ට්‍රන්ස් එක ළඟ. අද මේ දවස් ටික නම් ටිකක් සෙනඟ අඩුයි කොරෝනා තත්ත්වෙත් එක්ක. අපිට පැය දෙක තුනක් විතරයි බලන්න බලලා ඊට පස්සේ අපි යන්න බලාපොරොත්තු වෙනවා නාන්න ඕනේ. නානවනේ. මොකද නානවා ඊට පස්සේ දවල්ට කෑම කාලා ඊට පස්සේ පිදුරංගල යන්න තමයි බලාපොරොත්තු. ඒ බලමු ඉස්සරහට ගිහලා සීගිරිය. ඔයාලට ලස්සන මේ දර්ශනයක් පේනවා. ඉස්සරහට ගිහලා බලමු. දැන් අපි යන්නේ සීගිරියට. මේකත් සෙනඟ අඩුයි වලට මේ පේනවා. සෙනඟ මේ කොවිඩ් තත්ත්වයත් එක්ක සෙනඟ ගොඩක් අඩුයි කියලා මේ සංචාරක ස්ථාන බලන් දෙන්න. ඇත්තටම කිසිම විදේශී සංචාරකයෙක් නැහැ. සීගිරිය හරිම පුදුමයි ඒක. මොකද මේ කාලේ මේ සුද්දෝ වැහි වැහලා ඉතින් සීගිරිය ගැන කිව්වම සීගිරිය වල ගොඩක් සම්මායි වැඩිපුර සීගිරිය මේ ලංකාව වගේම ලෝකෙම ප්‍රසිද්ධ ස්ථානයක්. මොකද මේක ගොඩනගලා තියෙන මේක තාක්ෂණය, ජල මූලාශ්‍ර, ජල නිර්මාණ වල අපි මේ තාක්ෂණය ලෝකෙම ප්‍රසිද්ධයි. එක්පාරක් ලෝක බුදුමට අන්තර්ගත වෙලා තිබ්බ සීගිරිය. සීගිරිය ප්‍රසිද්ධ ස්ථානයක්. මේ ඉතින් අපි බලමු ඉස්සරහට ගිහලා ලස්සන විදියට. ඔයාලා බලන්නට අපි කොහාටද ඇවිල්ලා ඉන්නේ කියලා. ඇත්තටම මේ අපි දැන් ඉතේ ඉඳලා වේගදෙනින් ආවට පස්සේ අපි ආවා දඹුල්ල විහාරස්ථානයට. මුලින්ම ඊට පස්සේ අපි ආවා සීගිරිය බලන්න ආවා. කොහොම හරි අපි ඔතෝගේ ඉක්මනට එන්න පුළුවන් වුණා. ඉක්මනට බලමු කුත් වෙනගත්තාද මේ දවස්වල. ඊට පස්සේ අපිට කට්ටිය නාන්න ඕනේ. නාන්න දෙන්නත් බෑනේ. මේ නාන්න ඕන හින්දා අපි බයික් එක අරගෙන ආවා. එතනින් තැනක් ආගෙන මෙතන තව ඇත්තටම අපි හිතුවේ තරම් මාර ලස්සන දර්ශනයක් තියෙන. අතනින් එද්දි පාරෙන් එද්දිම දැක්කේ මේක නම තමයි තල්කොට්ටේ වල. තල්කොට්ටේ view point කියලා තමයි මෙතනට කියන්නේ. මෙතනට මොකද එහෙම තමයි පිදුරංගලයි සීගිරියයි ලස්සන නම් දර්ශනයක් මෙතනට. හරිම ලස්සනයි. ඉතින් අපි මෙතන බැලුවේ පොඩ්ඩක් නාන්න කන්න කලින් තාම අපි කෑවෙත් නැහැ. වෙලාව දැන් ඇවිල්ලා 3:00 කොහමද පැයකමාරකින් විතර සීගිරිය බලලා ඉවර කරන්න පුළුවන්.
මෙතන නාන පොඩ්ඩක් අපි දන්නේ නැහැ මෙතන කට්ටියක් නැහැ එතන ගමේ කට්ටියක් හිටියා එතන ගොයන් කප අපි යාලයින් හො විස්තර නාන්න කොහමද කියලා නාන ප්‍රශ්න නැහැ කිව්වොත් මංකඩ ඉතින් අපි මෙතනින් මංකඩ පොඩ්ඩක් පඩියෙන් පල්ලයට වගේ කකුල හරියට දැන් පේනවා මේ වීඩියෝ මේ හරිය වගේ අපි නානවා නාගන්න නාලා ඊට පස්සේ අපි කෑම කාලා ටික වෙලාවකට රෙස්ට් එකක් අරගෙන මේ පිටුරංගල යන්න තමයි ඉන්නේ ඉතින් බලමු අපි ඔක්කොම ඉස්සරහට කරගෙන පඩිවුඩි කවුරුද පඩිවුඩි කවුරුද මේ වීඩියෝනේ කරන්නේ මේ වීඩියෝ එක ජම්පා දැන් අපි යන්නේ පිටුරංගල අපිත් හැමදාම මේ ගානට සහාය වෙන ගයිඩ් කෙනෙක් වුණාද තියෙනවා මේ බලමු යා අපි එකයි ටික පිටුරංගලට අපි ඇවිල්ලා ඉන්නේ දැන් පිටුරංගලට පිටුරංගලට අපි යන්න හිතුවේ කෑම කාලේ නම් පරක්කුවේ හින්දා මොකද හවස 5ට වහනවා කියලා තියෙනවා පිටුරංගල ඉතින් අපි පිටුරංගලට ආවා දැන් අපි ඉන්නේ උඩටම නැගලා ඒකම වලට පුදුම හිතන කතාවක් කියන්න තියෙනවා මොකද අපි එතනින් ඇතුල් වෙද්දි බෑග් තියන්න නැති බෑග් චෙක් කරලා එතනින් අයගෙන කිව්වා මේ අලි ඉන්නවා මොකද දැන්ටමත් අපි එතනට එද්දිත් 4:45 වෙලා අලි ඉන්නවා කියලා ඉක්මනට එන්න කියලා කිව්වා මේ බෝධිය දළුවන්නත් එනවා කියලා කිව්වා අපි ආවේ බයික් කරලා බයික් පස්සේ පන්නනවා කියලා කිව්වා ඉතින් මේ ඉක්මනට එන්න බලාපොරොත්තු වෙනවා මේ මෙතනින් වලට පේනවා පිටකොක්ක මොනවද අහරු ඉස්සර ආමඳුරු භාවනා කරපු කුටි කියලා තමයි කියන්නේ මොකද මේ ස්ථානයේ මේ කාශ්‍යප රජතුමා සිගිරිය රාජධානිය ආශ්‍රිතව මේ හිටපු ආමඳුරු එක තැනකට රැස් කරලා මේ වගේ තැනකට රැස් කරලා එයාලගේ අධ්‍යාපන කටයුතු එයාලගේ ඒ ආශ්‍රිත කටයුතු කරගන්න හදපු තැනක් කියලා තමයි මේ පිටුරංගල ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ. ඉතින් අපිත් මේ පළවෙනි පාර පිටුරංගල එන්නේ. බලමු අපි සන්සෙට් එකත් අපිට හැමදාම පැටලෙන සන්සෙට් සන්රයිස් එක මේ සන්සෙට් එකත් අපි කාර්යය කරන්න බලාපොරොත්තු වෙනවා. කොහොම වුණත් අලින් ගෙන් දෙරෙන්න අපි ඉක්මනට යන්න ඕනේ. බලමු මොකද අපි අලින් තම හට්ටු වේද නැද්ද කියලා. දැන් අපි පිටුරංගලට ඇවිල්ලා සන්සෙට් එක කවර් කරගත්තා. ඔක්කොම මේ හරිය බලාගත්තා වීඩියෝස් ටිකක් ගත්තා ලස්සන. අපි ආවේ අන්තිම මොහොතේ වහනවා කිව්ව පාට. කොහොම හරි අපි දැන් ඒක බලාගෙන අපි දැන් අපේ ගමනේ අපි දැන් තුනක් බලාගෙන දඹුල්ල සීගිරිය ඊට පස්සේ නෑවා දැන් මෙතන පිටුරංගල බැලුවා. දැන් අපි යන්න බලන්න අපි වීඩියෝස් ටික සීගිරිය තියෙනවා වලට පේන ලස්සනට. අපි අපි සන්සෙට් එකක් කැප්චර් කරගත්තා. මේ අපේ වීඩියෝස් බලන්න දිගටම ට්‍රැවල් ඉත් හරිය සබ්ස්ක්‍රයිබ් කරන්න බෙල් බටන් එක ඔබලා අපි දෙපැත්තේ පච්ච ගින්න ඉස්සර වීඩියෝස් වලට ගේනවා ඉස්සරහට අපි මේ වීඩියෝ එකෙන් දෙක තුන අලුතෙන් කියන අපිත් ගමන් දුනුමාලයාව නේ දුනුමාලයාව මෙයාව රසංජන නෑ දුනුමාලයාව අපේ බෝලයා මේ තමල් රසංජන මල්ලියාව පොඩ්ඩක් ලැජ්ජයි කැමරාවට වට්ටවයයි මේ ඉතින් තවත් ලස්සන වීඩියෝ එකකින් අපි තවත් ගමනක් යන්න බලන් ඉන්න අපි දැන්ම කියන්න කොහෙද යන්නේ කියලා මාර්තු මාසෙ මැදවගෙන කොහෙද කියන්නේ නැහැ නේ ඉස්සරහට ගියමු මේ එහෙනම් අපි ඉස්සරහට හම්බෙමු ආදරේ හැමෝටම ජය වේවා